විශ්ව ජන කතා. එකමත් එක රටක නෑකම. හුඟ කාලෙකට ඉස්සර සිංහයෙකුයි බැලලියෙකුයි එකම ගුහාවක ජීවත් වුණා. ඒ දෙන්න ළඟම නෑදෑයෝ කියලයි හිතාගෙන හිටියේ. එක සැරයක් මහා තද සීත කාලයක් ආවා. සීතල දරාගන්න බැරුව දෙන්නම වෙවුලන්න පටන් ගත්තා. සිංහයා කැලෑවට ගිහින් දර කෑලි ටිකකුත් අරන් ආවා. බැලලි ඒ වයින් ගිනි ගොඩක් ගහන්න උත්සාහ කළා. ඒ වුණාට ඊට කලින් දවසේ වැටුණු මහ වැස්සටයි උදේ වැටුණු පින්නටයි අහුවෙලා දර ටික තෙත බරියන් මෙලයි තිබුණේ. කින්න ඇවිලුනේ නැහැ. මුළු ගුහාවම දුම් වලින් පිරීලා ගියා. අනේ පුංචි අම්මේ, ඔය විදියට නම් කොහොමටවත් ගිනි අවුලන්න බැරි වෙයි. අඟුරු ටිකක් හොයාගත්තොත් නම් ගින්දර ටිකක් අවුලව ගන්න පුළුවන් වෙයි. මේ තෙත් වෙච්ච දර කෑලි වලින් දුම විතරයි එන්නේ. දුම් වැදිලා මගේ ඇස් කෙඩි දෙකත් පුපුරලා යන්න වගේ. සිංහයා කිව්වා. බැලලි ටිකක් කල්පනා කළා. ඈ බොහොම දක්ෂ කෙනෙක්. මම මේ ළඟ තියෙන ගම්මානෙට යන්නම්. එහෙ ඉන්නවා මං අඳුරන බොහෝම කරුණාවන්ත මුදලාලි කෙනෙක්. එයාගෙන් මං අඟුරු ටිකක් ඉල්ලන් එන්නම්කෝ. දුන්නොත් නම් අපිට මෙහෙම සීතලෙන් ගැහෙන්න වෙන්නේ නෑ. බැලලි කිව්වා. ඈ ගම්මානෙට ගියා. අර කරුණාවන්ත මුදලාලි මුණ ගැහිලා දුම් වැදිලා රතු වෙච්ච ඇස් දෙක පෙන්නලා මෙහෙම කිව්වා. කරුණාවන්ත මුදලාලි, බලන්නකෝ තෙමිච්ච දරපත්තු කරන්න ගිහින් දුම් වැදිලා මගේ ඇස් දෙකත් රතු වෙලා හොඳටෝම. ඔබතුමා මටයි මගේ ඥාති පුතා සිංහයටයි අනුකම්පා කරලා අඟුරු ටිකක් දුන්නොත් නම් ලොකු උදව්වක්. මුදලාලි අඟුරු ටිකක් දුන්න බැලලිට. අඟුරු ටිකත් අරන් බැලලි කැලෑව පැත්තට යනකොට මාළු බතින සුවඳක් එන්න පටන් ගත්තා. මේ බැලලි මාළු කන්න හරිම ආසයි. යන ගමන පැත්තකට දාලා පඳුරක් අස්සට ගිහින් වාඩි වුණා. ටික වෙලාවකින් මුදලාලිගේ පුතාලා බැදපු මාළු කූරියෝ කකා බැලලි හැංගිලා හිටපු පඳුර ළඟින් ගියා. පස්සෙන්ම ආපු පුංචිම දරුවා පඳුර ළඟින් යනකොට බැලලි ඥාව් ගෑවා. පුංචි දරුවා හොඳටම බය වුණා. අතේ තිබුණු මාළු කෑල්ල බිමට වැටුණා. බැලලි ඒක ඇහිඳ ගන්න හිතලා අඩිය ඉස්සරහට තියනකොටම දැක්කා මුදලාලි මේ දිහා බලාගෙන ඉන්නවා. ඈ මොකද කළේ? මාළු කෑල්ල ඇහිඳලා බොහෝම ආදරයක් තියෙන බව පෙන්නලා පුංචි දරුවගේ අතට ඒක දුන්නා. ඇයි පුංචි පුතේ, බය වුණාද මට? මම පුතාලගේ පුංචි අම්මනේ. කන්න ඉතින්, කන්නකෝ පුතේ. පුංචි දරුවා මාළු කෑල්ල අරගෙන කකා යන්න ගියා. බැලලිගේ කටට කෙලෙයිනුවා. ඒ වුණාට ආපු කෑදරකම බොහොම අමාරුවෙන් යටපත් කරගෙන hina වෙවි මුදලාලි ළඟට ගියා. මුදලාලිට නම් ඉන්නේ බොහෝම හොඳ දරුවෝ ටිකක්. මට හරියට ආදරේ හිතුණා මේ පුංචි පැටව් ටික ගැන. ඔබතුමා කැමති නම් මං මෙහෙම නවතින්නම්. බැලලි බොහෝම යාප්පුවෙන් කිව්වා. සිංහයත් එක්ක කැලේ ඉන්න එක බැලලිට එපා වෙලයි තිබුණේ. සිංහයා එයාට කෑමට දුන්නේ කාලා ඉතුරු වෙච්ච මස් කෑල්ලක් වගේ දෙයක් විතරයි. බැලලිට කවදාවත් මාළු කෑල්ලක් නම් කන්න ලැබුණෙම නැහැ. මුදලාලි ඇහුවා, මොනවද ඔහෙට කරන්න පුළුවන් වැඩ? ළමයි ටික බලා ගන්න පුළුවන්.
එතකොට උස අඹ ගස්වලට නැගලා ළමයින්ට අඹ කඩලා දෙන්නත් පුළුවන්. මෙහෙම කිය ඉඳලා බැලලි එක පාරටම කඩේ ඇතුළට තිව්වා. ඇසිපිය ගහන්නත් කලියෙන් තඩි මීයෙක්ව අල්ලන් ඇවිත් මුදලාලිගේ කකුල් දෙක ළඟ තියලා ඉස්සරහා ගාත් දෙකෙන් ඌව තද කරලා අල්ලගත්තා. මේ මී උන්නහෙලා මුදලාලිට කොයිතරම්නම් පාඩු කරනවද හැබෑටම. මං මේ ගොල්ලන්ව නැති කරලා දෙන්නම්කෝ. බැලලි කිව්වා. මුදලාලි කැමති වුණා බැලලිව නතර කරගන්න. ටික දවසක් යනකොට මීයොයි කුස්සිය රහට උයපු මාළුයි ඉඳ හිට ලැබෙන මොදෝපු කිරි වගේ දේවල් කාලා බැලලි හොඳ හැටියට මහත් වුණා. එයාට සිංහයාව ටිකෙන් ටික අමතක වෙලා ගියා. ඒ වුණාට සිංහයාට නම් කිසිම දෙයක් අමතක වුණේ නැහැ. එක දවසක් හොඳට බඩ පිරෙන්න බත් එහෙම කාලා බැලලි ටිකක් එලි මහනේ ඇවිදින්න ගියා. දන්නේම නැතුව මුදලාලිගේ ගෙදරින් ටිකක් ඈතට යවුණා. සිංහයා මේ වෙලාවේ ගුදුරක් හොය ඇවිල්ලා එළුවෙක්වත් අල්ලගන්න ඕන කියලා හිතලා පඳුරක් අස්සට වෙලා හැංගිලයි හිටියේ. බැලලි එතනින් යනකොටම සිංහයා බැලලිව අල්ලගත්තා. බැලලිට කාරණේ වැටහුණා. අනේ අපොයි, සිංහ පුතාව රවට්ටලා ආපු එකට අද නම් සමාවක් ලැබෙන පාටක් නෑ. මාව දැන් කාලා දාවි. ඒත් කලබල නොවී ටිකක් කල්පනා කරලා බැලලි මෙහෙම කිව්වා. අනේ පුතේ, ඇත්තටම මං වැරදිකාරයා තමයි. මාව කාලා දාපන්. ඒ වුණාට මේ දැන් පොඩ්ඩකට ඉස්සර වෙලා වැරදීමකින් ලෙඩ මීයෙක්ව කැවුනා නොවේ. ඉතින් මේ දැම්මම මාව කාලා දැම්මොත් උඹ ලෙඩ වෙනවා සත්තයි. ඒ හින්දා මට පොඩ්ඩක් වෙලා ඉන්න දීපන්. කාපු මීයව දිරවනකම්. ඊට පස්සේ මාව කෑවට කමක් නෑ. උඹ ලෙඩ වෙන හේකුත් නෑ. මේක අහපු සිංහයා මට නම් දැන් උඹ ගැන කිසිම විශ්වාසයක් නෑ පුංචි අම්මේ. බැලලි බොහෝම දුක් මූණක් පෙන්නගෙන මෙහෙම කියන්න පටන් ගත්තා. මට මේ ජීවිතය ගැන හොඳටම කලකිරිලායි ඉන්නේ. මුදලාලි මාව වහලෙක් හැටියටයි තියාගෙන ඉන්නේ. ඊට වැඩිය හොඳයි මැරිලා යන එක. උඹ මාව මරලා කාපන්. මට දිව්‍ය ලෝකේ යන්න ලැබෙයි. මගේ පව් සේරෝම ඉවර වෙයි. මෙහෙම කරහම් පුතේ. උඹ මගේ වලිගේ අල්ලගෙන මගේ පස්සෙන් වරෙන්. ලෙඩ මීය දිරවලා ඉවර වෙච්ච හැටියේ මං උඹට කියන්නම්කෝ. සිංහයා බැලලිගේ උගුලට අහු වුණා. බැලලිගේ වලිගේ අල්ලගෙන ඒ පස්සෙන් යන්න පටන් ගත්තා. මෙහෙම ටික දුරක් යද්දි බැලලි දැක්කා එක තැනක ලොකු හුඹහක් තියෙනවා. ඒකේ කට හුඟක් ලොකුයි. බැලලිට ඒකට රිංගන්න පුළුවන් කිසිම අමාරුවක් නැතුව. මේ හුඹහ ළඟ වතුර පෙරුණු වලකුත් තිබුණා. සිංහ පුතේ, දැන් මාව කන්න ලෑස්ති වුණා නම් හොඳයි. මේ වලේ වතුර තියෙනවා. ඉස්සෙල්ලම මං මූණ අතපය හොද ගන්නම්. උඹත් මූණ කට එහෙම හොදගෙන ඉවර වෙලා මාව කාපන්. කට පිරිසිදු කරගෙනම මාව කෑවම මැරෙනකොටම මට දිව්‍ය ලෝකෙට යන්න පුළුවන් වෙයි. මෙහෙම කියපු බැලලි මූණකට හොදගත්තා. ඊට පස්සේ සිංහයා මූණ හොදන්න ලෑස්ති වෙලා බැලලිගේ වලිගේ අතෑරියා. එතකොටම බැලලි විදුලි වේගෙන් දුවලා ගිහින් අර හුඹහ ඇතුළට රිංග ගත්තා. සිංහයාට කර කියා ගන්න දෙයක් නැති වුණා. කට ඇරගෙන ඔහේ බලන් හිටියා. බැලලි හුඹහ ඇතුලෙන් ගිහින්
වෙන තැනකින් එළියට ඇවිල්ලා හිමින් සීරුවේ ගහක් උඩට නැගගත්තා. සිංහයා හුඟක් වෙලා අර හුඹහේ කට ළඟට වෙලා බලාගෙන හිටියා. ඒත් බැලලි එළියට ආපු නැති හින්දා ආපහු හැරිලා බොහොම දුකෙන් යන්න ගියා. මේන් පස්සේ බැලලි කවදාවත් ආපහු කැලියට ගියේ නැහැ. මිනිස්සු ජීවත් වෙන තැන්වලටම වෙලා හිටියා. සිංහයා ආයෙත් මුණ ගැහුනොත් එයාව රවට්ටන්න බැරි විත්තිය බැලලි හොඳින්ම දැනගෙන හිටියා. මේ විදිහට තමයි සිංහ බලල් නෑකම සදහටම නැති වෙලා ගියේ. එකමත් එක රටක ඉදිරිපත් කළේ උපුල් රංජිත් හේවාවිතාන ගමගේ. තේමා සංගීතය මිලින්ද තෙන්නකෝන්. නාද ශික්ෂණය දෙවින්දි අල්විස්. ප්‍රොජෙක්ට් 2020 ශබ්දාගාරය. කැලණිය විශ්වවිද්‍යාලයේ හින්දි අධ්‍යයනාංශයේ විනීතෘ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය උපුල් රංජිත් හේවාවිතාන ගමගේ විසින් 2025 ජූලි 14 වැනි දින නිෂ්පාදනය කරන ලදී.